පළමු කොටස නැරේෂන්. සිරකරුවෝද මනුෂ්‍යයෝය. නම් ගම් සියල්ල මනක්කල්පිත වේ. මා වැලිකඩ බන්ධනාගාරයට ලන්වන විටම මා දුටුවේ මේ වඩනයි. ඇත්තටම එය නිවැරදියේ. ඒ මන්ද ජීවිතයේ යම් තෑනකදී වැරද්දක් සිදුවුවද ඔවුනුත් මනුෂ්‍යයෝ වෙති. මා පැමිණි රථය වැලිකඩ බන්ධනාගාරයේ ඉදිරිපිට නවතා මා වැලිකඩ බන්ධනාගාරයට ඇතුළු විය. සුබ උදෑසනක් සර්. කාලෙකට පස්සේ ඔහු මගෙන් විමසා සිටියේ කරුණාවන්ත ලෙසය. සුබ උදෑසනක් මට අලුත් පරීක්ෂණයක් කරන්න ලැබුණා. යයි පවසා මා ඇතුල් විය. සාමාන්‍යයෙන් මා වැඩිය කිසිම පුද්ගලයෙකු සමග හෝ කතාවට යන්නේ නැහැ. කතා කල්ලත් එය වචනයකින් දෙකකින් ඉවර කිරීමට මා සමත් වේ. ඒක් පසකින් මා ඕනෑම පුද්ගලයෙකු දෙස බලන්නේ සැකෙනි. එයට හේතුවක්ද ඇත. ඇතුළත මද අඳුරක් ඒ අවස්ථාවේදී පැතිර තිබුණි. මා කෙලින්ම ප්‍රධානියා හමුවීමට ගියේය. මා ඔහුගේ කාර්යාලයට ඇතුල්වන විට එහි සිටියේ ඔහු පමණි. ඒ හෙයින් මගේ කාරණාව පැවසීමට පහසු යයි මා සිතා ගතිමි. සුබ උදෑසනක්. ගොඩක් කාලෙකට පස්සේ ඔහු මට පවසා සිටියේ. ඔහු කරුණාවන්ත පුද්ගලයෙකි. මා ඔහුට සුබ උදෑසනක් යයි පවසා කෙලින්ම කාරණාව කියා සිටියේය. මා අතේ තිබූ ලිපි කිහිපය ඔහුට දුන්නේය. අංක නාරදු නාවස්ස. මිනිමෙරුම් නඩුව නේද? මේක ඉවර වෙලා දැන් මාස ගානකටත් වැඩි. ඇයි නැවත මේ ගැන සොයන්නේ? ඔහු ඒ පැවසුවේ තරමක් නොසන්සුන් ගතියකිනි. දෙවන කොටස Part 2 එක්ස්ටෙන්ඩ් කරලා මේක දාන්න. නැරේෂන්. විනිශ්චයක් දීලා ඉවරයි. නමුත් මේකේ ප්‍රශ්න තියෙන නිසා නැවතත් මේ ගැන පරීක්ෂණයක් කරන්න වෙනවා. ඒක මටයි පැවරිලා තියෙන්නේ. කෙසේ වුවත් මේ පුද්ගලයා ඒ සිද්ධියෙන් පස්සේ වචනයක්වත් කතා කරලා නෑ. ඒකයි මේක සැකසහිත. ඒක ඇත්ත. ඔහුට කිසිම මිතුරෙක් නෑ. කාතෙක්වත් කතා කරන්න නෑ. නමුත් කාරහරි කරදරයක් වුණහම මුලින්ම ඇවිත් උදව් කරන්නේ ඔහු තමයි. තනිවෙලා ඉන්න පුද්ගලයෙක්. මටත් පුදුමයි මේවැනි පුද්ගලයෙකුට මේවැනි අපරාධයක් කරන්න පුළුවන්ද කියන එක. ඔහු එය පවසා සිටියේ කුතුහලයෙන් යුතුවය. හරි, දැන් මේ වෙනුවෙන් මගෙන් මොනවද කෙරෙන්න අවශ්‍යය? ඔහු ඇසිය. දෛනික වාර්තාත් එක්කම. ඔහු නිලධාරියෙකු කතා කර මාව කන්තෝරුවේ ලිපි සහිත කාමරය වෙත එක්ක යන්න යයි පැවසිය. නිලධාරියා මා එම ස්ථානයට එක්ක ගොස් අංක නාරදා අයිනි අදාළ ලිපි සියල්ල මා වෙත ලබා දුනි. මා අසල තිබූ අසුනක වාඩි වී ලිපි මේසේ මත තබා බලන්නට විය. අංක නාරදා අයිනි මිනිමෙරුම් නඩුව. දින 5 6ට 6ට අතර කාලය තුලදී කොළඹ පාවෙන වෙළන්ද සංකීර්ණයේ ඉදිරිපිට බස් නවත්වන ස්ථානයේ තරුණියකට පිහියෙන් ඇනා එම පුද්ගලයාද සියදිවි නසා ගැනීමට තැත් කර ඇත. නම එස් භාගම් ඒ සුපුන් බණ්ඩාර. උපන්දිනය අනාගුවරේ මනකුණා දොහයි පත්‍රොපත්තු. දෙවන කොටස Part 3 Extend. ඔහු පිළිබඳ ඔහුගේ වාර්තා තුළින්ම අදහසක් ගැනීමට මා සිතාගතිමි. මේ ආකාරයට ඔහුගේ වාර්තා සියල්ල මා කියවා සිටියේය. සිද්ධියට අදාළ ඇසින් දුටු සාක්ෂි බොහොමයක් ඇත. මේ අසල සිටි අයෙකුගේ ඇසින් දුටු සාක්ෂියයි. මගේ නම කුමාර. මම වැඩ කරන්නේ රජයේ ආයතනයක. මම වෙනදා වගේම එදත් මේ ස්ථානයට ආවේ දක්කුණ සීයත්ත බස් එකට නගින්න. නිතරම මම මේ ස්ථානයට එන නිසා මේ කියන තරුණිය මම දකිනවා. මීට මාස ගානකට උඩදීත් මම මේ තරුණිය මේ පුද්ගලයා එක්ක අත් අල්ලන් එනවා මම දැකලා තියෙනවා. පස්සේ තරුණිය ආවේ තනියම. එදා දවසේ මේ පුද්ගලයා මම මේ ස්ථානයට එනකොට හිටියා. විනාඩි 10කින් විතර තරුණියත් ආවා. තරුණයාවා ගණන් නොගෙන ඉදිරියට ගියා. තරුණයා පස්සෙන් ගිහින් තරුණියගේ අතින් ඇල්ලුවා. තරුණයා ඇයට මොනවද කිව්වේ කියලා මට ඇහුනේ නෑ. මම දුර හිටපු නිසා. තරුණයා දන ගැහුවා. තරුණිය අත් ඇදලා දාලා යන්න හැදුවා. ඒ සැනින් තරුණයා නැගිටලා ඉනේ ගහන් හිටපු පිහියෙන් ඇනගෙන ගියා. කට්ටිය පැනලා තරුණයාවා ඇදලා තරුණියව බිමින් ඉන්දුවා. තරුණිය ඒ මොහොතේම මැරුණා. තරුණයාද පිහියෙන් තමන්ටම ඇනගත්තා. අසල සිටි පොලිසිය ආවා.
කට්ටියව රෝහලට එක්ක ගියා. 4 වන කොටස Part 4 Extend. මා කොතරම් මිනිමෙරුම් පරීක්ෂණ කිරීම සිදු කර ඇතිද? නමුත් මෙවැනි දෙයක් කිසිදා අසා නැත. මා තරමක් ව්‍යාකූල වියා. පසුව මගේ දැස් යොමු වූයේ සිද්ධයා දෙවන ඇසින් දුටු සාක්ෂිය දෙසට යන. මගේ නම සිරිපාල. අවුරුදු 10ක ඉඳන් මම මෙතන සුයිප් විකුණන්නේ. මේ සිද්ධයා වුණේ කඩේ ඉස්සරහමයි. අවුරුදු ගානක ඉඳන් මේ තරුණයා මාත් එක්ක කතා කරලා තමයි යන්නේ. පාසල් යන කාලෙදිත් මේ තරුණයා මෙතන ඉන්නේ මේ තරුණිය එනකම්. තරුණිය ආවහම දෙන්නම බස් එකට නැගලා යනවා. පස්සේ මේ සිද්ධයා වෙන්න මාසෙකට කලින් ඉඳන් මම තරුණයා දැක්කේ දවස් 2ක් විතරයි. ගොඩක් දුකින් ඉන්න බවක් තමයි දැක්කේ. වෙන්දා වගේ මා එක්ක කතා කළේ නෑ. ටික වෙලාවකින් තරුණිය එනවා දැක්කා. තරුණිය තරුණයාගෙන් දනන් නොගෙන ඉදිරියට ගියා. තරුණයා පස්සෙන් ගිහින් තරුණියගේ අතින් ඇල්ලුවා. තරුණයා දන ගැහුවා. තරුණිය අත ඇදලා දාලා යන්න හැදුවා. ඒ සැනින් තරුණයා නැගිටලා පිහියෙන් ඇනගෙන ගියා. මටත් පුදුමයි මොකක්ද වුණේ කියලා. දැන්නම් මා පසුවන්නේ බොහොම කුතුහලයෙනි. කිසිදා අසා නොමැති දෙයකි මෙයා. දෙනෝ 1000ක් ඉදිරිපිට මෙවැනි අපරාධයක් සිදු කිරීම. පිහියේ ඇගිරි සලකුණුද සමානය. මේ පුද්ගලයාගෙන් පාපොච්චාරණයක්ද ලැබී නැත. මොහු මානසික රෝගියක්ද? මා රහස් පොලිසියේ ප්‍රධාන පෙළේ අපරාධ පරීක්ෂකවරයෙකු වූද මේ සිද්ධියේදී මා පසුවන්නේ තරමක් නොසන්සුන් ලෙසය. කුමක් කරම්ද කියා මටවත් සිතාගත නොහැක. මේ පුද්ගලයා මරණයට බය ඇති අයෙකු නොවේ. නමුත් කෙසේ හෝ මා ඔහුගේ කට ඇරිය යුතුය. අන්නහා අක්සිරේකවා මිනිමැරුම් පරීක්ෂණ කිරීම චීන කතාව. 5 වන කොටස සහ නිවසට යාම. මා ලිපියේ තිබූ ආකාරයට අදාළ ලිපිනය වෙත ගියය. ඒ කොට්ටාව ප්‍රදේශයේ ස්ථානයකි. නිවස් ඉදිරියට ගොස් සීනුව නාද කළේය. වයසක කාන්තාවක් දොර විවෘත කළේය. මා ඇයට මා පොලිසියෙන් බව පැවසුවයා. මහත්තයා ලොකු මහත්තයා නම් ගෙදර නෑ. නෝනා ඉන්නවා මම කතා කරන්නම්. පුතා හිරේ ගිය දවසේ ඉඳන් වැඩට යන්නේ නෑ. නිවස් අලංකාර තැනකි. මගේ පුතා ගොඩක් අහිංසකයි නේද? ඔහුගේ මව පැමිණ තුරුම මා දැන සිටියේ නැත. මම රහස් පොලිසියේ අපරාධ පරීක්ෂකවරයෙක්. මට කසුන් ගැන විස්තර ටිකක් දැනගන්න පුළුවන්ද? ඇය කතාව කඳුළු පිරි දෑසින් පටන් ගත්තාය. මායි මහත්තයයි විවාහ වුණේ යෝජනාවකින්. අපේ පරම්පරා දෙකම පොහොසත්. විවාහ වෙලා අවුරුදු 10ක් යනකම් අපිට දරුවෝ හිටියේ නෑ. කොහොම වුණත් මට මගේ පුතා ලැබුණා. ඒ මගේ ජීවිතේ සතුටුම දවස්. ඔහු ගොඩක් තනියම හැදුණු දරුවෙක්. පුතා ගොඩක් වෙලාවට කළේ ගිටාර් එකත් එක්ක සින්දු කියපු එක. එයා ගොඩක් ලස්සනට සින්දු කියනවා. පුතා A-level කරන කාලේ කෙල්ලෙක් එක්ක සම්බන්ධයක් තිබුණා. ඒ කෙල්ල ගොඩක් දුපත්. කෙල්ල පන්ති ගියෙත් පුතාගෙන් සල්ලි ඉල්ලගෙන. පස්සේ ඒ ළමයා කොළඹ කැම්පස් එකට තේරුණා. පුතාට කැම්පස් යන්න බැරි වුණා. කොහොම හරි මාසයක් විතර යනකොට පුතා දුකින් වගේ තමයි හිටියේ. කාත් එක්වත් කතා කළේ නෑ, කෑවේ නෑ. දවසක් මම වැඩ කරන අතරපුර පොලිසියෙන් කෝල් කළා. මට හිතාගන්නවත් බැරි වුණා. 6 වන කොටස Part 6 කාමරය පරීක්ෂාව සහ පාපොච්චාරණය. Narration. මට කසුන්ගේ කාමරය බලන්න පුළුවන්ද? මා ඇගෙන් විමසිය. මා කාමරය හොඳින් සොදසි කළේය. මෙත්තේ යට තිබී කසුන්ගේ හා තරුණියගේ ඡායාරූපයක් මට හමුවිය. ඒ අසලම හිස් සිගරට් පෙට්ටියක් සහ පෙති වර්ගයක් තිබුණි. තවත් කිව යුතු නැත. මොහු මතට හුරු වූ අයකි. ඔහුගේම ලේ වලින් ලියා තිබූ ලිපියක්ද මට හමුවිය. ඇයි රත්තරනේ මට මේ දුක දුන්නේ යන්නන්න. එහි සදහන් දියා. පසුදා උදෑසනම මා ගියේ බන්ධනාගාරයට යා. සිරකුටිය අඳුරු ස්ථානයක ඔහු වාඩි වී සිටියේය. මම ඔහු ළඟට ගොස් සාක්කුවේ තිබූ පෑන සහ පොත ඔහු දෙසට දික් කළේය. මට මේ පොතේ ඔයාගේ නම ලියාලා දෙන්න. ඔයාගේ අම්මගේ නම තාත්තගේ නම ලියාලා දෙන්න. ඔහුගේ ඇස් වලින් කඳුළු වැටුණි.
පොඩ්ඩක් හිතන්න ඔයාගේ අම්මයි තාත්තයි කොච්චර දුක් විඳිනවා ඇතිද. ඔයා මැරෙනකම් මෙතන ඉදී. ඒත් අම්මයි තාත්තයි වයසට ගියාම බලාගන්නේ කවුද? ඔහු අණ්ඩන් පටන් ගත්තේය. ටික වේලාවකට පසු ඔහු කතාව පටන් ගත්තේය. ඉස්සර මම ගිටාර් එකත් එක්ක සින්දු කියන්න ගොඩක් කැමතියි. මට හිටපු හොඳම යාළුවා එයා. ඒ යාළුකම ලොකු ආදරයක් වුණා. මම එයාට පනටත් වඩා ආදරය කළා. මම දන්නවා එයා දුප්පත් කියලා. මම අම්මගෙන් සල්ලි ඉල්ලලා එයාට දුන්නා. එයා කැම්පස් ගියාට පස්සේ ලොකු වෙනසක් වුණා. එයා මාව මගහරිනවා කියලා දැනුණා. දවසක් මම කැම්පස් එක ගාවට ගියා. එයා වෙන කෙනෙක් එක්ක අතින් අල්ලන් කතා කර හිටියා. මාව දැක්කත් දැක්කේ නෑ වගේ හිටියා. 7 වන කොටස අවසානය. Part 7 Extend and Finish. Narration. මට මැරෙන්න හිතුණා. දුක දරාගන්න බැරිව මම මත් වෙන්න පටන් ගත්තා. මට ආයෙත් කතා කරන්න ඕන වුණා. මම පිහියත් අරන් ගියේ එයා ඉස්සරහම මැරෙන්න. එදා මෝසල දවසක්. මම එයා එනකම් බලන් හිටියා. එයා ආවා. ඒත් මාව දැක්කේ නෑ වගේ ගියා. මම පස්සෙන් ගිහින් අතින් අල්ලලා ඇහුවා ඇයි මට මෙහෙම කරන්නේ කියලා. එයා කිව්වා ඔයාගෙන් මට දැන් වැඩක් නෑ කියලා. අත ගසලා දාලා යන්න හැදුවා. මට වෛරයක් ආවා. අතින් ඇදලා අරන් පිහියෙන් එන්නා. මටත් ඇනගත්තා. එච්චරයි මට මතකක්. පසුව සිදු වූ දේ මා දනි. මා එතැනින් පිටතට විත් කල්පනා කළේමි. මා වාර්තාවක් සකස් කළේමි. වැඩියෙන්ම ආදරය කළ කෙනෙකුට තමයි වැඩියෙන්ම වෛර කරන්න පුළුවන්. ඒ ආදරය වෛරය වී මරණය ළඟා කරදී ඇත. අවුරුදු 30කට පසු මා ලංකාවට නැවත පැමිණි පසු දැනගන්න ලැබුණේ මගේ වාර්තාවත් ඔහුගේ යහපත් ක්‍රියාවනුත් නිසා ඔහු මීට අවුරුදු 10කට පෙර නිදහස ලබා ඇති බවයි. දැන් ඔහු දෙමාපියන් සමග සතුටෙන් වෙසෙයි. නමුත් මා තුළ ගැටලුවක් ඇත. යහපත් අයෙකු මෙවැන්නක් සිදු කළේ ඇයිද යන්නයි. සීතල සුළඟක හඬක් සමගින් පෑනට නොලියවුණු හිතට විතරක් කැසුණු අපරාධයක පාපොත්චාරණයා සුදු පිරුවටයක කොනකලේ තිත්තැවරුණේ කොහොමද නිහනවම හිටි පෑන රතු පාටින් අත්සන් කළේයිද පිටුගණන් ලියවුණු ආදරේක තැනක නැවතුනා මහපොළොව නොයිවසන අපරාධයක් ඒ ඇස්සේ ලියවුණා වෙරළට ආදරේ කල රැල්ල වෙල්ලා තාරා බැලුවා සඳට පෙම් කල අහස කළු වලාකුලකින් මූණ වහගත්තා වැඩිපුරම ළඟ හිටපු හුස්ම පපුව හිර කරලා මැරුණා ආදරේ නාමයෙන් මරණය අතවනලා කැඳෙව්වා ගිටාර් එකේ තත් කැඩුනේ තනුව ලස්සනම හරියේ වෙනත් අත්තක ළඟින කුරුල්ලෙක් පරණ කූඩුව අමතක කළේ බස් නැවතුමක නතර වුණු අන්තිම බලාපොරොත්තුව මන්නා පහරක වෙලා ඉරණම කන පිට හැරුවේ කූඩුව ඇතුලේ අවුරුදු ගණනක් පියාපත් හැලුණු පක්ෂියෙක් ඇස් දෙකේ තිබුණු කඳුල අකුරු කළා පරණ මතකයක් පෑනක් සහ පොතක් මැද ඇත්ත හිරව
අංකයකට විතරක් ලමුණා දැන් අහස නිදහස්ලේත් හිත තවම හිරවෙලා වැරැද්ද සහාදරේ අතර තුනී නූල් පටක් තිබුණා ඒක කැඩුණු දවසක ලෝකයම නිහනරුණා අංක 100